තෙරුවන් සරණයි සදහැවත් පින්වතුනි. අසුභානුස්සතිය තුලින් මාර්ගඵල ලැබීම න්‍යායාත්මකව විස්තර කරන ආකාර කිහිපයක්ම තියෙනවා. ඉතින් මේ දේශනාව තුළින් එක් ආකාරයක් ඔබට පැහැදිලි කරන්න මා අපේක්ෂා කරනවා. අසුභ භාවනා විදිහටත් අසුභානුස්සතිය විදිහටත් මේ භාවනාව හඳුන්වනවා. ඇතමිට අසුභානුස්සති භාවනාව කියලත් හඳුන්වනවා. පිළිකුල් භාවනා විදිහටත් හඳුන්වනවා. ඔය සියල්ලම හඳුන්වන්නේ එකම භාවනාවකට අසුභානුස්සතියට. පින්වතුනි, අසුභානුස්සතිය තුළින් මාර්ගඵල ලබන්නට පුළුවන්. සෝතාපන්න, සකෘදාගාමි, අනාගාමි, අරිහත් කියන මාර්ගඵලයන් උපදවා ගන්නට පුළුවන්. එහෙම නැත්නම් අසුභානුස්සතිය තුළින් නිවන් අවබෝධ කරගන්නට පුළුවන්. අසුභානුස්සතිය තුළින් දස සංයෝජනයන් ගෙවා දමා උතුම් රහත් භාවයට පත් වෙන්න පුළුවන්. සසරින් එතර වෙන්නට පුළුවන්. පින්වතුනි, එය සිදුවෙන ආකාරය දැනගෙන සිටීම ඉතාම වැදගත් වෙනවා. න්‍යායාත්මකව. න්‍යාය හොඳට අවබෝධ කරගත් විට තමා ප්‍රායෝගිකව යෙදෙන්න පහසු වෙන්නේ. ඉතින් ඒ නිසා මේ ධර්ම දේශනාවේදී එක්තරා දහම් පරයයකින් එය පැහැදිලි කරන්න මා සතුටුයි. පින්වතුනි, මේ සසර කියලා කියන්නේ අනුභව කරනකොට ප්‍රණීතව දැනෙන නමුත් පසුවට බොහෝම විස වෙලා ක්‍රමානුකූලව විඳවලා මරණයටපත් වෙන්න සිද්ධ වෙන දෙයක් වගේ. ඒ වගේ ආහාරයක් අනුභව කරනවා වගේ තමයි මේ සසර ගමන කියලා කියන්නේ. මිහිරිවට තමයි පේන්නේ. අපිට හොඳයි කියලාමයි මේ සසරේ පේන්නේ. සසර කියන්නේ කුමක්ද? නොඑක් තැන්වල ඉපදෙමින් මැරෙමින් කාලය ගෙවා දමන එකට කියනවා සසර කියලා. අපි මේ ජීවිතේ මිනිස්යන් විදිහට සසර ගමනේ රැඳිලා ඉන්නවා. මනුස්ස ජීවිතය කියලා කියන්නේ සසරේ එක කොටසක්. තිරිසන් ලෝකේ ඉන්න පුළුවන්, പ്രേත ලෝකේ ඉන්න පුළුවන්, තව දිව්‍ය ලෝකයේ වගේ සුගතියකත්, බ්‍රහ්ම ලෝකයේ වගේ සුගතියකත් සසර ඔබට නිර්මාණය වෙන්න පුළුවන්. මනුෂ්‍ය ලෝකයේදී අපි මොන වගේ අත්දැකීම් ටිකක්ද ලබන්නේ? මනුෂ්‍ය ලෝකයේ කියලා කියන්නේ මනුෂ්‍ය ඇහැකින් රූප බලනවා, මනුෂ්‍ය කනකින් ශබ්ද අහනවා. ඒ වගේම මනුෂ්‍ය දිවකින් රස බලනවා, මනුෂ්‍ය නහයකින් ගඳ සුවඳ ආග්‍රහණය කරනවා. මෙන්න මේ වගේ අත්දැකීම් ටිකක් තමයි අපි මේ සසර කියලා ලබන්නේ. ඇත්තටම එහෙනම් සසර කියලා කියන්නේ කුමක්ද? ඇහැ, කන, නාසය, දිව, කය කියන මෙන්න මේ ආයතනයන්ගේ ක්‍රියාකාරීත්වයට තමයි සසර කියලා කියන්නේ. ඇහැ, කන, නාසය, දිව, කය, මනස කියන මෙන්න මේ ආයතනයන්ගේ අත්දැකීම් ලැබමින් කාලය ගෙවන එකට තමයි සසර කියලා කියන්නේ. ඒවට නොඑක් වටිනාකම් දීලා බොහෝම උසස් විදිහට කතා කරනවා. බොහෝම අගය කරනවා සමහර අවස්ථාවල. නැත්නම් ඊට කියනවා මනුෂ්‍ය ලෝකයට වඩා දිව්‍ය ලෝකයේ තමයි උතුම්. ඊටත් වඩා බ්‍රහ්ම ලෝකයේ තමයි උතුම් කියලා. ඒ කියන්නේ බ්‍රහ්මයෙක් වෙලා ඉපදුනොත් ඉතින් බ්‍රහ්මයෙක්ගේ ඇහැකින් රූප බලනවා. බ්‍රහ්මයෙක්ගේ කනකින් ශබ්ද අහනවා. දිව්‍ය ලෝකයේ ඉපදුනොත් ඒත් ඒ වගේ දිව්‍ය ලෝකේ දෙවියන්ට අදාළ වූ ඇහැ, කන, නාසය, දිව, කය, මනස කියන ආයතන ටික ක්‍රියාත්මක වෙනවා. එතකොට පින්වතුනි, මේ සසර කියලා කියන්නේ කුමක්ද? ඇහෙන් රූප බලන එකට, කනෙන් ශබ්ද අහන එකට, නහයෙන් නොයෙක් ගඳ සුවඳ ආග්‍රහණය කරන එකට, කනෙන් ශබ්ද අහන එකට, දිවෙන් රස බලන එකට, මනසින් නොයෙක් දේවල් හිතන පතන එකට. ඉතින් ඕක තමයි සසර කියලා කියන්නේ. සත්වයා මේ සසර ගමනට මැදි වෙලා ඉන්නවා කියලා කියන්නේ ඔය අත්දැකීම් ලැබමින්, ඒ නොයෙක් ජීවිත ලැබමින් ඉදිරියට යන්නේකට තමයි කියන්නේ සසර ගමන කියලා. එතකොට මේ සත්වයා සසර ගමනට මැදි වෙලා ඉන්නවා කියන්නේ කොහොමද? ඔය ආයතන නොයෙක් ජීවිතවල නොයෙක් ආකාරයෙන් ලැබමින් ඒ අත්දැකීම් තුල ග්‍රහණය වෙලා ඉන්න එක තමයි පින්වතුනි සසර ගමනට මැදි වෙලා ඉන්නවා කියලා කියන්නේ. දැන් අපි හිතමුකෝ പ്രേත ලෝකේ ඉපදිච්ච සත්වයෙක්ට പ്രേත ලෝකේ දුක් විඳිනකොට මට දැන් මේකෙන් අයින් වෙන්න ඕනේ කියලා හිතුවට අයින් වෙන්න බෑ.
නිරේ දුක්ගිනි විඳිනකොට ඒ ගිනි දැල් වලට පිච්චෙනකොට මට මේකෙන් අයින් වෙන්න ඕන කියලා හිතුණාට අයින් වෙන්න බෑ. ඒ තුල හිර වෙලා ඉන්නවා. එයට නතු වෙලා ඉන්නවා. එයට ග්‍රහණය වෙලා ඉන්නවා. දිව්‍ය ලෝකයේ ඉන්න දෙවිවරුන්ටත් එහෙමයි. නිරයේ තියෙන දුක දිව්‍ය ලෝකයේ නැතත් දෙවිවරු නොඑක් සැපයන්ට ග්‍රහණය වෙලා නතු වෙලා ඉන්නවා. දුක්ගිනි වලට මැදි වෙලා ඉන්න නිර්සත්‍යෝ දුකින් ඒ ගින්නෙන් නිදහස් වෙන්න ප්‍රාර්ථනා කරනවා නම් ඒ වගේම දෙයක් තියෙනවා දිවි ලෝකේ ඊට අනිත් පැත්ත. ඒ තමයි ඒ දෙවිවරු විඳින සැපයෙන් නිදහස් වෙන්න කැමැත්තක් හිතේ උපදින්නේ නැහැ. අර ගින්නේ දුක් විඳින එකත් එක්තරා නතු වීමක්. ග්‍රහණය වීමක්, හිරවීමක්. අර දිව්‍ය ලෝකයේ සැප විඳින එකත් එක්තරා ග්‍රහණය වීමක්, නතු වීමක්, හිරවීමක්. මෙන්න මේ ග්‍රහණය වීමට, නතු වීමට, හිරවීමට කියනවා පින්වතුනි උපාදානය කියලා. බලන්නකො මේ ලෝකේ ඉපදිච්ච මිනිසයන් නොඑක් දේවල් වලට උපාදාන වෙලා ඉන්න, නතු වෙලා ඉන්නෝනේ. ඒක තමයි මනුස්ස පැවැත්ම කියලා කියන්නේ. මිනිසෙක් විදිහට ඉපදුනහම මිල මුදල් හම්බ කරන්න ඕනේ. යාන වාහන ඉඩකඩම් ගන්නට ඕන. බලන්න ඒ දේවල් තුල හිරවීමක් තියෙනවා. ඒවාට නතු වීමක් තියෙනවා. ඒවා ග්‍රහණය කරගෙන ඉන්නවා. ඉතින් මුදල් හදල් හම්බ කරන්න තු කොහොමද ජීවත් වෙන්නේ? ඒවා උපයන්න කල්පනා කරන්න තු කොහොමද ඒ තුලින් දියුණු වෙන්නේ? ඉතින් ඒ අත්දැකීම් තුලට හිර වෙලා නතු වෙලා ග්‍රහණ වෙලා ඉන්නවා. ඒකට කියනවා පින්වතුනි උපාදානය කියලා. උපාදානය කියලා කියන්නේ මේ ආසාවෙන් බැඳෙන එකටම නෙවෙයි. උපාදානයේ ක්‍රියාත්මක වෙනවා ක්‍රම දෙකකට. ඇලීම සහ ගැටීම වශයෙන්. යමකට ඇලුනත් ඒකත් උපාදානයක් තමයි. යමකට ගැටුණත් ඒකත් උපාදානයක් තමයි. ඒක ඔබට ඉතා සරලව තේරුම් ගන්න මම දෙයක් කියන්නම්. යම් කෙනෙක් ද්වේෂ සහගතව කටයුතු කරනවා නම් ඒ වෙලාවේ සිතේ ගැටීමක් නේ තියෙන්නේ. ඉතින් ගැටීමක් නැති වෙලාවේ ඒ හිතේ උපාදානයේ ප්‍රහීනයිද? එහෙම නැහැනේ. ගැටීමක් තියෙන වෙලාවෙත් උපාදානය තියෙනවා. යම් කෙනෙක් මොන හරි දෙයකට ඊටාම ආශාවෙන් ඇලිලා ඉන්නවා. එතනදිත් උපාදානය තියෙනවා. ඇත්තටම පින්වතුනි උපාදානය කියන එක ඇලීමට විතරක් නෙමෙයි ගැටීමටත් තියෙනවා. උපාදානයේ ක්‍රියාත්මක වෙන ඇලීම සහ ගැටීම කියන ආකාර දෙකෙන්ම. උපාදානය කියන වචනයට තනි වචනයක් සිංහල භාෂාවෙන් ගන්නට අමාරුයි. මෙන්න මෙහෙම අර්ථයන් හිතා ගන්නට ඕන. මෙන්න මේ වගේ වචන කීපයකින් ඒක අර්ථය තේරුම් ගන්න ඕනේ. ග්‍රහණය වීම, නතු වීම, යටත් වීම, මැදි වීම, මෙන්න මේ වගේ මේ වචන ගණනාවකින් තමයි උපාදානය කියන ඒ වචනේ තේරුම අපිට හිතට ගන්න පුළුවන් වෙන්නේ. උපාදානය කියන වචනය පිළිබඳව හොඳට තේරුම් ගන්න පුළුවන් තනි වචනයක් තමයි පින්වතුනි නතු වීම කියන එක. යටත් වීම කියන එක. උදාහරණයකට ගන්න මේ මිනිස්සු ගොඩාක් දේවල්වලට උපාදාන වෙලා ඉන්නෝනේ. මේ මිනිස්සු ගොඩාක් දේවල්වලට උපාදාන වෙලා ඉන්නෝනේ. තමන් කැමති දේවල් වලට, තමන් අකමැති දේවල් වලට. කැමති දේවල් වලට උපාදාන වෙලා ඉන්න නිසා ආස්වාද විඳිනවා. අකමැති දේවල් කෙරෙහි උපාදාන තියෙන නිසා ඒවත් එක්ක ගැටි ඉන්නවා. මෙන්න මේ උපාදාන වෙන ආකාර 4කින් බුදුරජාණන් වහන්සේ පෙන්වලා තියෙනවා. ඒ තමයි කාම උපාදාන, ditthi උපාදාන, සීලබ්බත උපාදාන, අත්වාද උපාදාන කියලා. අත්වාද උපාදාන කියලා කියන්නේ ආත්ම දෘෂ්ටියක් තියෙනවා කියලා ආත්ම දෘෂ්ටියකට නතු වෙලා ඉන්නවා. ඒ කියන්නේ මේ තමන් බලන දේ තුල, අහන දේ තුල ආත්මයක් තියෙනවා. මේ ශරීරය තුල ආත්මයක් තියෙනවා. මේ බාහිරයේ ජීවි අජීවි හැම දේ තුලම ආත්මීය ලක්ෂණයක් තියෙනවා කියලා හිතට වැටහෙනවා. ඉතින් ඒකට නතු වෙලා ඉන්නවා. ආත්මීය ලක්ෂණය කියලා කියන්නේ ওই විදිහටම පවතිනවා කියන එක. යමක් අදක් තියෙනවා, හෙටක් තියෙනවා, තව කාලයක් තියෙනවා. පෙර ඉඳලා මේ තියෙන එක තමයි තියෙන්නේ. ආදි වශයෙන් මේ පැවැත්ම පිළිබඳව තමන් හිතන එකට කියනවා ආත්මීය හැඟීම කියලා. ඉතින් ඒ අදහස අර උපාදානයට මූලික වෙන දෙයක්. ඒ වගේම තේරුම් ගන්න ඒ අදහසින් තමයි නොඑක් දේවල් වලට ග්‍රහණය වෙලා ඉන්නේ. ආත්ම දෘෂ්ටියෙන් යුක්තව ග්‍රහණය වෙනවා. ඒ වගේම පින්තුනි කාම උපාදාන කියලා කියන්නේ ආස්වාදනීය අරමුණු වලට නතු වෙලා ඉන්න එක. ඒ වගේම ditthi උපාදාන කියලා කියන්නේ නොඑක් වැරදි දෘෂ්ටි වලට, නිවැරදි දෘෂ්ටි වලට උපාදාන වෙනවා කියලා එකක් නැහැ.
වැරදි දෘෂ්ටි හිතේ තියාගෙන ඉන්න කිට කියනවා ditthi උපාදාන. මේවා විස්තරාත්මකව කතා කළ යුතු දේවල්. නමුත් මේ දේශනාව ඒකට කාලයක් නෙවෙයි. ඒ වගේම පින්තුනේ සීලබ්බත උපාදාන කියන්නේ වැරදි ප්‍රතිපත්ති වලට නතු වෙලා ඉන්න එක. නොයෙක් හේතු නිසා වැරදි ප්‍රතිපත්ති හදා ගන්න පුළුවන්. සාමාන්‍ය ජීවිතයේ නොයෙක් අයත් එක්ක ගනුදෙනු කරනකොටත් පින්තුනේ වැරදි විදිහේ ප්‍රතිපත්ති තියෙන්න පුළුවන්. ඒ වගේම තමන් ධර්මයක් කියලා හිතාගෙන ආගමක් කියලා හිතාගෙන වැරදි විදිහේ ප්‍රතිපත්ති වලට නතු වෙලා ඉන්න පුළුවන්. සමහර ආගම් තියෙනවා අන්‍ය ආගමිකයන් ඝාතනය කරොත් ස්වර්ගස්ත වෙනවා කියලා අදහසක් හිතේ තියාගෙන ඉන්නවා. ඉතින් ඒක වැරදි දෘෂ්ටියක් වෙනවා. ඒ විතරක් නෙවෙයි ඒ අනුගමනය කිරීම වැරදි ප්‍රතිපත්තියක් වෙනවා. ඒක සීලබ්බත උපාදානයක් විදිහට තමයි ගන්නේ. ඒ වගේම සියලු දුකින් අත මිදෙන්න නම් පෙර කරපු සියලු පව් ගෙවන්න ඕන කියලා සමහර අය ඉතින් ශරීරයට දැඩි දුක් දෙන ආදී ප්‍රතිපත්ති වලට නතු වෙලා ග්‍රහණය වෙලා ඉන්නවා. ඒවාට උපාදාන වීම සීලබ්බත උපාදාන. ඉතින් කාම උපාදාන, ditthi උපාදාන, සීලබ්බත උපාදාන, අත්වාද උපාදාන විදිහට මේ ලෝකය කෙරෙහි සත්‍ය උපාදාන වෙලා ඉන්නවා. ඔය තියෙන්නේ ජීවිත අත්දැකීම් වලට උපාදානය වෙන ආකාර 4ක්. එහෙම නැත්නම් ජීවිත අත්දැකීම් තුළට නතු වෙන, ග්‍රහණය වෙන ආකාර 4ක් බුදුරජාණන් වහන්සේ දේශනා කළා තියෙන්නේ. ඉතින් පින්වතුනි ජීවිත අත්දැකීම් වලට ග්‍රහණය වෙනවා කියන්නේ සසරට ග්‍රහණය වෙනවා කියන එක තමයි. ඒ නිසා තමයි කියන්නේ සසර කෙරෙහි උපාදානයේ තියෙන නිසා සසරේ යනවා කියලා. යමක් කෙරෙහි ග්‍රහණය වුණොත් ඒත් එක්කම ඉදිරියට ගමනක් තියෙනවානේ. වේගෙන් ගලාගෙන යන සැඩපහරකට කෙනෙක් මැදි වුණොත් ඒ සැඩපහරත් එක්කම යනවා. ඒ වගේ සසර කියන එක මේ ස්වභාව ධර්මයට අයිති දෙයක්. ඒ කෙරෙහි උපාදාන වුණොත් ඒත් සමග ගමනක් තියෙනවා. ඒ කෙරෙහි උපාදාන නැති වුණොත් ඒත් සමග ගමනක් නැහැ. අර වේගෙන් ගලාගෙන යන සැඩපහරෙන් එගොඩට වුණොත් ඒ සැඩපහරත් එක්ක ගලාගෙන යෑමක් නැහැ වගේ. මේ ඊටාම සරලයි. පින්වතුනි තේරුම් ගන්න ඕන දේ තමයි උපාදානයේ තීර නිසා තමයි මේ සසර ගමනේ යන්නේ. මොනවටද උපාදාන වෙන්නේ? සසරට. සසර කියන්නේ කුමක්ද? ඇහෙන් රූප බලන එක, කනෙන් ශබ්ද අහන එක, දිවෙන් රස බලන එක, නහයෙන් ගඳ සුවඳ බලන එක, මේ කයෙන් නොයෙක් ස්පර්ශ ලබන එක, මනසින් නොයෙක් දේවල් කල්පනා කරන එක. එහෙම නැත්නම් මේ ආයතන ක්‍රියාකාරීත්වයම තමයි සසර කියලා කියන්නේ. ඒ අත්දැකීම් වලට නතු වෙලා ඒ අත්දැකීම් එක්කම ඉදිරියට ගමනක් තියෙනවා නම් අන්න ඒකට තමයි කියන්නේ සසර ගමන කියලා. ඉතින් බුදුරජාණන් වහන්සේ පෙන්වන්නේ නම් ඔය සසර ගමන කියන එක ඊටා භයංකර දෙයක්. අර මං කලින්ම මතක් කරා වගේ සසර ගමන කියන්නේ කොයි වගේ එකක්ද? මිහිරියට දැනෙන අනුභව කරනකොට මිහිරි කියලා දැනෙන නමුත් අනුභව කරාට පස්සේ ශරීරයට ටික ටික විස ගිහිල්ලා බොහෝ කාලයක් දුක් විඳලා මරණයටපත් වෙනවා වගේ එකක් තමයි මේ සසර ගමනේ අනේක. ඒ නිසා බුදුරජාණන් වහන්සේ දේශනා කරා කුමක්ද? අප්පමත්ත කම්පි භවං වන්නේමි. උපත පිනිස කරුණු යෙදෙනවා නම් යම් තැනක ඉපදෙනවා නම් ඒ ඉපදීමේ අල්ප මාත්‍රයක්වත් බුදුරජාණන් වහන්සේ වර්ණනා කරන්නේ කියලා තමයි බුදුරජාණන් වහන්සේ දේශනා කළා. තිනේ කියන්නේ හොඳට සැප විඳින්න පුළුවන් දිව්‍ය ලෝකයක හෝ බ්‍රහ්ම ලෝකයකවත් ඉපදීම වර්ණනා කරන්නේ නැහැ කියන එක මේ කියන්නේ. එතකොට බලන්න පින්වතුනි මේ සමහර අය දිව්‍ය ලෝක ප්‍රාර්ථනා කරනවා, බ්‍රහ්ම ලෝක ප්‍රාර්ථනා කරනවා. නමුත් බුද්ධ වචනේ බලන්න. ඒ තැනක්වත් ඒ සැපයි කියලා පේන තැනක්වත් වර්ණනා කරන්නේ නැහැ. ඒතර කොච්චරනම් බුදුරජාණන් වහන්සේ දැකලා තියනවද ඒ සුගතියක් උනත් දුකට මුල් වෙන විදිය. ඉතින් ඒ නිසා අපි මේ සසරෙන් නිදහස් වෙන්න තමයි හැම වෙලෙම කටයුතු සම්පාදනය කරගත යුත්තේ. කෙසේ නමුත් පින්වතුනි ඔබ මතක තියාගන්න ඕනි කුමක්ද? උපාදානයේ නිසා තමයි මේ සසර ගමනට මැදි වෙලා යන්නේ. උපාදානය කියන දේ ක්‍රියාත්මක වෙන්නේ ආකාර දෙකකින්. ඇලීම විදිහට ක්‍රියාත්මක වෙනවා උපාදානය, ගැටීම විදිහට ක්‍රියාත්මක වෙනවා. පින්වතුනි උපාදාන වෙන්නේ ඇයි? උපාදාන වෙන්නේ මුලා වීම නිසා.
යමකට නතු වෙන්නේ යමකට ග්‍රහණය වෙන්නේ මොකක් නිසාද? මුලා වීම නිසා. දැන් ප්‍රණීත විදිහට තියෙන විස සහිත ආහාරයක් ඉතින් විසයි කියලා දන්නේ නැතුව අනුභව කරනවා. මොකක් නිසාද? නොදන්නාකම නිසා, මුලාව නිසා. අන්න ඒ වගේ පින්වත්තුනි මේ අත්දැකීම් කෙරෙහි ග්‍රහණය වෙන්නේ, අත්දැකීම් වලට නතු වෙන්නේ, උපාදාන වෙන්නේ මුලාව නිසා. ඇත්ත දන්නේ නැති නිසා. රහතන් වහන්සේට මුලාව නැහැ. කිසිම දෙයකට උපාදාන වෙන්නේ. හැබැයි මුලාව තියෙන සත්වයෝ හැම දෙයකටම උපාදාන වෙනවා. උපාදානය කියන එක නැති තැනක් කොහෙවත් නැහැ පින්වතුනි. ජීවිතේ ලැබෙන සෑම අත්දැකීමකම උපාදානය තියෙනවා සත්වයන්ට. මේ මුලා වුණොත් උපාදාන වෙනවා. උපාදානය කොහොමද ක්‍රියාත්මක වෙන්නේ? ඇලීම සහ ගැටීම වශයෙන්. ඇලීම සහ ගැටීම වශයෙන් තමයි උපාදානයේ හිතේ ක්‍රියාත්මක වෙන්නේ. බලන්න කාම උපාදාන, ditthi උපාදාන, සීලබ්බුත උපාදාන, අත්වාද උපාදාන. බලන්න ඔය හතර නිසාම ඇලෙනවනේ. කාම නිසා ඇලීම ගැටීම ඇති වෙනවා. වැරදි දෘෂ්ටි නිසා ඇලීම ගැටීම ඇති වෙනවා. ඒ වගේම වැරදි ප්‍රතිපත්ති නිසා ඇලීම ගැටීම ඇති වෙනවා. ආත්ම දෘෂ්ටි නිසා තමයි හැම ඇලීමක්ම ගැටීමක් ඇති වෙන්නේ. එහෙමනම් උපාදානයේ ක්‍රියාත්මක වෙන්නේ කොහොමද? ඇලීම ගැටීම වශයෙන්. මුලාව නිසා තමයි උපාදාන වෙන්නේ. උපාදානය කියන්නේ ඇලීමත් ගැටීමක් නම් එහෙනම් මුලාව නිසා මොකද්ද වෙන්නේ? මුලාව නිසා තමයි උපාදානයක් වෙන්නේ. උපාදානය කියන එක තියෙන්නේ මුලාවත් එක්ක. ඒ වගේම උපාදානයේ ක්‍රියාත්මක වෙන්නේ කොහොමද? ඇලීමත් ගැටීමක් වශයෙන්. එහෙනම් මුලාව හේතු කරගෙන ඇලීම සහ ගැටීම කියන එක సంతානයේ තුල ක්‍රියාත්මක වෙනවා. ඔබ ඇලීම සහ ගැටීමෙන් යුක්තව ක්‍රියා කරනවා කියලා කියන්නේ මුලාව නිසාමයි. එහෙනම් බලන්න මුලාව, උපාදානය, ඇලීම, ගැටීම කියන මෙන්න මේ දේවල් තුන සමීප සම්බන්ධතාවයක් තියෙනවා. එතකොට මුලා නොවී හිටියොත් පින්වතුනි ඇලෙන්නෙත් නැහැ, ගැටෙන්නෙත් නැහැ. උපාදාන වෙන්නෙත් නැහැ. පින්වතුනි කෙනෙක් මුලා නොවී ඉන්න එකම එක අවස්ථාවයි තියෙන්නේ. උපේක්ෂාසිතක් දියුණු කර ගැනීම. උපේක්ෂාවෙන් ඉන්නකොට ඇලෙන්නේ නැහැ, ගැටෙන්නේ නැහැ. ඒ කියන්නේ මුලා වෙන්නෙත් නැහැ. ඒ නිසා ඇලෙන්නේ නැත්තේ, ගැටෙන්නේ නැත්තේ. එහෙත් පින්වතුනි උපේක්ෂාවත් ආකාර දෙකක් තියෙනවා. පින්වතුනි උපේක්ෂාව කොහොමද දියුණු කරන්නේ? උපේක්ෂාව දියුණු කරගන්න බෑ නිකන්. ඒකට උත්සාහ කරන්න ඕනි. ක්‍රම දෙකකට උපේක්ෂාව ඇති කරගන්න පුළුවන්. ඒ තමයි සමත භාවනාව, සමත ව්‍යායාමයකින් උපේක්ෂාව ඇති කරගන්න පුළුවන්. ඒ වගේම විදර්ශනා ව්‍යායාමයකින්, විදර්ශනා භාවනාවකිමුත් උපේක්ෂාව ඇති කරගන්න පුළුවන්. මුලාව නිසා ඇලීම ගැටීම ඇති වෙනවා කියලා කියවනේ. මොකද්ද මේ මුලාව කියලා කියන්නේ? මුලාව පැහැදිලි කරන්න පුළුවන් නොඒක ආකාරයෙන්. ඔබට මේ මුලාව කියන දේ පැහැදිලි කරන්නම් දස සංයෝජන උපයෝගී කරගෙන. බලන්න මොනවාද සංයෝජන 10? සංයෝජන කියලා කියන්නේ සසරට යොමු වෙලා තියෙන කරුණු 10නේ. සක්කාය දිට්ඨි, විචිකිච්ඡා, සීලබ්බත පරාමාස, කාමරාග, පටිඝ. ඔවට කියනවා ඕරම් භාගී සංයෝජන. තව තියෙනවා රූප රාග, අරූප රාග, මාන, උද්ධච්ච, අවිජ්ජ. ඒවට කියනවා උද්දම් භාගී සංයෝජන. ඔතන තියෙනවා ওই පහ කොටස් 10ක් තියෙනවා. සක්කාය දිට්ඨිය කියලා කියන්නේ මුලාවක්. සීලබ්බත පරාමාස කියලා කියන්නේත් මුලාවක්. වැරදි සිල් වෘතවලට මුලා වෙන එක. විචිකිච්ඡාව කියලා කියන්නේත් මුලාවක්. කෙසේද කියලා හිතන එක. අවිනිශ්චිත බව. ඒකත් මුලාවක්. කාමරාග කියලා කියන්නේ තනිකර මුලාවක්. පටිඝය කියලා කියන්නේ තනිකර මුලාවක්. රූප රාග, අරූප රාග ඒ කියන්නේ පින්වතුනි මේ ධාන කියන්නේ ඊට වටිනවා කියලා හිතනවා. අන්න ඒක තමයි මේ රූප රාග, අරූප රාග කියලා කියන්නේ ඊට සරලව. ඒකත් මුලාවක්. මානය ඒකත් මුලාවක්. උද්ධච්චය කියලා කියන්නේත් එක්තරා මුලාවක්. අවිද්‍යාව කියලා කියන්නේ දුක්ඛාර සත්‍ය පිළිබඳව නොදන්නාකම. එහෙම නැත්නම් තමන් දුකටපත් වෙන ස්වභාවය පිළිබඳව අවබෝධයක් නැතිකම. ඒකත් තනිකරම මුලාවක්. ඉතින් බලන්නකෝ මේ දස සංයෝජන කියලා කියන්නේ මොනවද? මුලාවන් 10ක්. පින්වතුනි ඔන්න ඔය මුලාව තුලට තමයි සංයෝජන 10ම එකතු වෙන්නේ.
ඒක ඒ විදිහට ප්‍රකාශ කරන්නත් පුළුවන්. මුලාව කියන වචනේ ඊටාම කෙටින් විස්තර කරොත් කියන්න පුළුවන් ඇත්ත නොදැනීම කියලා. එතකොට අපිට ප්‍රශ්නයක් එනවා මොකේ ඇත්ත නොදැනීමද? අපිට ධර්මානුකූල විග්‍රහ කරොත් කියන්න පුළුවන් මේ ශාරීරියේ ඇත්ත නොදැනීම, සිතේ ඇත්ත නොදැනීම එහෙම කියලා කියන්න පුළුවන්. න්‍යායාත්මකව කතා කරොත් පංච උපාදානස්කන්ධයේ ඇත්ත නොදැනීම එහෙම කියන්න පුළුවන්. තවත් ඉදිරියට කිව්වොත් මේ ඇහැට පේන්න තියෙන රූපවල ඇත්ත නොදැනීම, ඇහැ පිළිබඳ අවබෝධයක් නොදැනීම, ඇහි විඥාන පිළිබඳ අවබෝධයක් නොදැනීම, ඔන්න ඔය විදිහට ඇත්ත නොදැනීම කියන දේ, මුලාව කියන දේ අපිට පැහැදිලි කරන්න පුළුවන්කම තියෙනවා. අවසානයේදී යෙදෙන්නේ අන්න අර කරුණු 10 තමයි. පංච උපාදානස්කන්ධය කෙරෙහි තමයි සංයෝජන 10 තියෙන්නේ. පංච උපාදානස්කන්ධය කෙරෙහිම වැරදි අවබෝධයක් තමයි සක්කාය දිට්ඨි, විචිකිච්ඡා, සීලබ්බත පරාමාස, කාමරාග පටිග, රූපරාග, අරූපරාග, මාන උද්දච්ච, අවිජ්ජා කියන දස සංයෝජන තුලින් පෙන්නලා දෙන්නේ. සංයෝජන 10 ක්‍රියාත්මක වෙන්නේ කුමක් එක්කද? රූප වේදනා සංඥා සංකාර විඥාන කියන මේ පංච උපාදානස්කන්ධෙත් එක්ක. සක්කාය දිට්ඨිය කියන ආත්ම දෘෂ්ටියනේ. ආත්ම දෘෂ්ටිය තියෙන කුමක් අරබයාද? රූපස්කන්ධය අරබයා සක්කාය දිට්ඨිය තියෙනවා. නැත්නම් ආත්ම දෘෂ්ටිය තියෙනවා. වේදනාස්කන්ධය කෙරෙහි ආත්ම දෘෂ්ටි තියෙනවා. සංඥා ස්කන්ධය කෙරෙහි, සංස්කාර ස්කන්ධ කෙරෙහි, විඥාන ස්කන්ධ කෙරෙහි ආත්ම දෘෂ්ටි තියෙනවා. ඒ අනුව ඔබට තේරුම් ගන්න පුළුවන් දස සංයෝජන කියන එකයි මුලාව කියන එකයි දෙකම එකක්. මුලාව විග්‍රහ කරන එක ආකාරයක් තමයි දස සංයෝජන කියලා කියන්නේ. ඉතින් යම් කෙනෙක් මුලාව ප්‍රහාණය කරොත් ඒකටම තමයි පින්වතුනි කියන්නේ සංයෝජන ප්‍රහාණය කරා කියලා. ආත්මයක් තියෙනවා කියන මුලාව බැහැර කරනකොට ආත්ම දෘෂ්ටිය ප්‍රහාණයි. වැරදි සීල වෘත වලට තියෙන මුලාව ප්‍රහාණය කරනකොට ත්‍රිලබ්බත පරාමාස කියන සංයෝජන ප්‍රහාණයි. නිවැරදි ධර්මය වැරදි ධර්මයේ කුමක්ද කියලා තෝරගන්න පුළුවන් වෙනකොට විචිකිච්ඡාව ප්‍රහාණයි. ඔන්න තුන් සංයෝජන ප්‍රහාණය වුණා කියනවා. ඒතර ප්‍රහාණය වෙලා තියෙන්නේ ඇත්තටම මොකද්ද? තුන් සංයෝජන තමයි ප්‍රහාණය වෙලා තියෙන්නේ මුලාව. මුලාව යම් මට්ටමකට ප්‍රහාණය වෙලා. මුලාව ප්‍රහාණය කරලා අපිට පුළුවන් වෙනවා සංයෝජන ප්‍රහාණය කරන්න. ඒකනේ එකෙන් කියන්නේ. එහෙනම් සංයෝජන ප්‍රහාණය වෙනකොට ප්‍රහාණය වෙන තව දෙයක් තියෙනවා, උපාදාන ප්‍රහාණය වෙනවා. උපාදාන ප්‍රහාණය වෙනකොට ඒ තරමට සසරත් ගෙවෙනවා. ඉතින් සෝතාපන්න වෙනකොට මුලාව යම් මට්ටමකට ප්‍රහාණය වෙනවා. ඉතින් ඒකම තමයි කියන්නේ සක්කාය දිට්ඨි, විචිකිච්ඡා, සීලබ්බත පරාමාස කියන තුන් සංයෝජන ප්‍රහාණය වුණා කියලා. ඊට සාපේක්ෂව උපාදාන ප්‍රහාණය වෙනවා. ඉතින් ඊට සාපේක්ෂව සසර කෙටි වෙනවා. ඒ නිසා තමයි කියන්නේ සෝතාපන්නයට උපරිම ජීවිත 7ක් තියෙන්නේ කියලා. ඉතින් ඔන්න ඔය ධර්මතාවල තියෙන සම්බන්ධතාවය හොඳින් අවබෝධ කරගන්න පින්වතුනි, ධර්ම අවබෝධය කරා යන කෙනෙක්ට, නිවන් අවබෝධ කරන්න උත්සාහ කරන කෙනෙක්ට ඊටාම වැදගත් වෙනවා. කර්මස්ථාන දියුණු කරන කෙනෙක්ට කර්මස්ථානේ දියුණු කර යුත්තේ කොයි දෙසටද කියන එක අවබෝධ කරගන්න මෙන්න මේ න්‍යාය ධර්මතා නිවැරදිව තේරුම් ගැනීම ඊටාම වටිනවා. පින්වතුනි, සිතේ තියෙන මුලාවන් සිතේ තියෙන මුලාව නැති වෙන්නේ කොයි අවස්ථාවේද? සිතේ මුලාව නැති වෙන්නේ කොයි අවස්ථාවේද? සිතේ මුලාව නැති ස්වභාවය විස්තර කරන්න පුළුවන් ක්‍රම කීපයක් තියෙනවා. ඒකෙදී මාර්ගඵල ලැබීම අරමුණු කරගෙන කතා කරනකොට මෙන්න මෙහෙමයි ප්‍රකාශ කරන්න තියෙන්නේ. මුලාව සිතින් බැහැර වෙලා තියෙන්නේ සිත උපේක්ෂාවෙන් තියෙනකොට විතරයි. සිත උපේක්ෂා වෙනකොට ඇලෙන්න ගැටෙන්නේ නැහනේ. උපේක්ෂාව කියන්නේ හිතේ මදහත් භාවයෙන් ඊට සරලව කිව්වොත් උපේක්ෂාව හිතේ දියුණුනොත් ඇලෙන්නේ නැහැ, ගැටෙන්නේ නැහැ කියන්නේ මුලාව නැහැ. උපේක්ෂාවත් උපදවා ගන්න ක්‍රම දෙකක් තියෙනවා පින්වතුනි. එක ක්‍රමයක් තමයි සමත භාවනාවක් දියුණු කරගෙන සිත උපේක්ෂාවට පත් කරගන්න පුළුවන්. තව ක්‍රමයක් තියෙනවා විදර්ශනා භාවනාවක් දියුණු කරලා සිත උපේක්ෂාවට පත් කරගන්න පුළුවන්. මේ දෙකේ තියෙන වෙනසක්. සමත භාවනාවක් තුලින් කරන්නේ සියලු කෙලෙස් යටපත් කරන එකනේ. එහෙමනම් ඒ සමත භාවනාවත් තුළින් උපදවා ගන්න උපේක්ෂාව තුළින් අර මුලාවන් සියල්ල යටපත් කරනවා විතරයි. ඒක මං හිතන්නේ ඉතා පහසුවෙන් තේරුම් ගන්න පුළුවන්.
කාමරාග කියලා කියන්නේ මුලාවක්. ඉතින් සමත භාවනාව දියුණු වෙනකොට කාමරාගය යටපත් වෙනවා, පටිඝය යටපත් වෙනවා. මෙන්න මේ විදිහට තේරුම් ගන්න ඔබට පුළුවන් වෙනවා. හැබැයි කොච්චර උපේක්ෂාව සමත භාවනාවකින් දියුණුනත් සක්කාය දිට්ඨිය නැති වෙන්නේ නැහැ. සක්කාය දිට්ඨි ක්‍රියාත්මක වෙන ස්වභාවය අනුසය වශයෙන් තියෙනවා. නමුත් රූප රාග අරූප රාග හොඳටම තියෙනවා. එහෙමනම් සමත භාවනාවක් තුලින් උපදව ගන්න ඒ උපේක්ෂාවට පුළුවන් වෙන්නේ අර මුලාව කියන එක අක්‍රිය කරලා යටපත් කරලා ටිකක් තියාගන්න විතරයි. ඒ වෙලාවට සමතේ තුලින් උපදවගත්ත ඒ සමාධි මට්ටමට එහෙම නැත්නම් ඒ උපේක්ෂාවට එය තියෙන තුරාවට විතරක් අර මුලාවේ ක්‍රියාකාරීත්වය ඉස්මතු නොවි තබා ගන්න එක පමණයි. දැන් ඔබ දන්නවා පළවෙනි ධ්‍යානෙ උපදවගත්ත කෙනෙක්ට නීවරණ ධර්ම යටපත් වෙලා තියෙන්නේ. ඒකෙන් අදහස් වෙන්නේ නැහැ නීවරණ ධර්ම නැහැ කියලා. නීවරණ ධර්ම තියෙනවා යටපත් වෙලා තියෙන අක්‍රීය වෙලා. ඒ සමත භාවනාවේ ප්‍රතිඵලය. නමුත් පින්වතුනි විදර්ශනා භාවනාවකිමුත් උපේක්ෂාව ඇති කරගන්න පුළුවන්. ඒකේ තියෙන විශේෂත්වය තමයි මුලාව සමුච්ඡේද වශයෙන් ප්‍රහාණය වෙනවා. නැවත නූපදින ආකාරයෙන්ම මුලාව ප්‍රහාණය වෙලාම යනවා. නැත්තටම නැති වෙලා යනවා. ඒක කරන්න පුළුවන් ශක්තිය තියෙන අර විදර්ශනා භාවනාව දියුණු කරලා ඇති කරගන්න උපේක්ෂා තත්ත්වයට විතරයි. මාර්ගඵල ලැබීම ගැන කතා කරනකොට වැදගත් වෙන්නේ මෙන්න මේ විදර්ශනාව තුළින් උපදවගෙන උපේක්ෂාව. එහෙමනම් අපි බලන්න ඕනි කොහොමද විදර්ශනාව උපේක්ෂාව ඇති කරගන්නේ කියලා. විදර්ශනාව කියලා කියන්නේ පින්වතුනි ප්‍රඥාව දියුණු කර ගැනීමක්ම තමයි. ප්‍රඥාවයි විදර්ශනාවයි කියන එක දෙකක් වෙන්න විදියක් නැහැනේ. විදර්ශනාව කියන්නේ හොඳට විනිවිද දකින්න පුළුවන්, විශේෂ කොට දකින්න පුළුවන්, ඇත්ත ඇත්තටියෙන් දකින්න පුළුවන් හැකියාව. ඉතින් ඒකට තමයි ප්‍රඥාව කියලා කියන්නේ. ප්‍රඥාව කියන දේ පින්වතුනි නිකම්ම ඉපදින්නේ නැහැ. ප්‍රඥාව හොඳට ක්‍රියාත්මක වෙන්න නම් හිත සමාහිත වෙන්න ඕනේ. අපි ඒකට කියනවා සමාධිමත් සිත කියලා. ප්‍රඥාව කියන එක නිකම්ම අවදි වෙන්නේ නැහැ පින්වතුනි. ඒකට තියෙන ඕනේ හිතේ සමාධියක්. සමාධියක් තුලින් තමා අර මුලාවන් සමුච්ඡේද වශයෙන් ප්‍රහාණය කරන්න තරම් සිත දියුණු කරන්න පුළුවන් ප්‍රඥාව ඇති වෙන්නේ. ඉතින් සමාධිය කියන එකත් නිකන් ඇති වෙන්නේ නැහැ. සමාධියට සමීප ධර්මතාවයක් තියෙනවා පින්වතුනි. සමාධියේ ඉපද වෙන්න එක කරුණක් තියෙනවා. ඒ තමයි කාය පස්සද්ධිය. සමාධියක් ඉපදෙන්නේ කාය පස්සද්ධියක් එක්කමයි. කය ඕලාරික වෙලා, කය දැඩි වෙලා, කිසිම මේ පහසුවක් නැතුව තියෙනකොට හිත සමාධිමත් වෙන්නේ නැහැ පින්වතුනි කවදාවත්. කය සැහැල්ලු වීමත්, කය සැපවත් වීම, සැහැල්ලු වීම ඔස්සේ තමයි හිතක් සමාධිමත් වෙන්නේ. කය සැහැල්ලු වෙනවා කියන එකත් එකපාරට වෙන්නේ නැහැ. ඉස්සල්ලාම හිතට ප්‍රීති සැපයක් ඉපදෙන්න ඕන. හිතට ප්‍රීති සැපයක්. හැබැයි මේ ප්‍රීති සැපය කියලා කියන්නේ අර කාම සේවනයක් තුලින් ලැබෙන ප්‍රීති සැපයක් ගැන නෙවෙයි මේ කියන්නේ. කාම සේවනයකින් ඇත්තටම ප්‍රීති සැපයක් හිත පුරාට වැඩෙන්නේ නැහැ. අර ආස්වාදයේ තුලින් රාග නිසිත චේතනා ටිකක් ගලායමක් විතරයි වෙන්නේ. ඒක ප්‍රීතියක් කියන්න බෑ ඇත්තටම. මේ කියන ප්‍රීතිය සැබවින්ම දකින්න පුළුවන් දෙයක්. සැබවින්ම ප්‍රකට වෙන දෙයක්. ඒ වගේම බොහෝ වෙලාවක් හිතේ පවතින දෙයක්. සිත ප්‍රීතිමත් වුනහම ඒ තුලින් පින්වතුනි කය සැහැල්ලු වෙනවා. ඒ තුලින් කයට සැපයක් එනවා. ආන්නේ ඒ නිසා තමයි හිත එකඟ වෙන්නේ. දැන් ප්‍රීති සැපේ කියන එකත් නිකන් ඇති වෙන්නේ නැහැ. හිත පුරාවට හොඳට ප්‍රීතිය ඇති වෙන්නේ පින්වතුනි හිත පුරාවට කුසල් සිත් පරම්පරාවක් ඇති වුණොත් විතරයි. කුසලයෙන් සිත පිරෙන්නට ඕන. එතකොට තමයි හිත ප්‍රීතියෙන් පිනා යන්නේ. ඔබට මේ අත්දැකීම විඩින් විඩ ඇවිල්ලා ඇති. උදාහරණයක් මම කියන්නම්. හොඳ ධර්මදේශනාවක් ඔබ ශ්‍රවණය කරනකොට ඇතම් අවස්ථාවලදී ඒ හිත පුරාවට ප්‍රීතියක් මොහොතකට ජනිත වෙනවා. ඔබ මේ අත්දැකීම ලබලා ඇති. ධර්මදේශනාවකින් බුදුරජාණන් වහන්සේගේ ගුණයක් ගැන ප්‍රකාශ කරනකොට
බෝසතාණන් වහන්සේගේ විශේෂ ගුණයක් ගැන ප්‍රකාශ කරනකොට ධර්මයේ යම්කිසි විශේෂ ධර්ම කොටසක් ප්‍රකාශ කරනකොට ඒ අවබෝධ වීමත් එක්ක අර මුළු අපිට හිතට ශ්‍රද්ධාවක් දැනෙනවා. ඒත් එක්ක මුළු හිත පුරාම ප්‍රීතියක් ඊටාම මොහොතකට ඇති වෙනවා. අන්න ඒ වගේ එකක් තමයි මේ ප්‍රීති සැපේ කියන්නේ. වෙනසකට තියෙන්නේ එය බොහෝ වේලා හිතේ පවතිනවා. ඔය හිතට ශ්‍රද්ධාවක් දැනෙනකොට හිත පුරා ඇති වෙන ප්‍රීතිය වගේ 3-4 ගුණයකින් ප්‍රබල ප්‍රීතියක් හිතේ බොහෝ වෙලා පවතිනවා. අන්න ඒ වගේ ප්‍රීතියක් තමයි මේ කියන්නේ. එහෙම ප්‍රීතියක් ඇති වෙන්නට නම් හිතේ අකණ්ඩ වූ කුසල් පරම්පරාවක් ඇති වෙන්නට ඕන. සිත කුසලයෙන් පිරෙන්නට ඕනි. කුසල් චේතනාවලින් පිරී ඉතිරී යන්න ඕනි. ආන්නේ වෙලාවට සිත ප්‍රීතියෙන්ද පිරීලා යනවා. හිත සම්පූර්ණයෙන් කුසලයෙන් පිරෙනකොට හිත ප්‍රීතියෙන් උතුරලා යනවා. ඒ තුලින් කයට සැපයක් දැනෙනවා, සැහැල්ලුවක් දැනෙනවා. ඒත් එකම එකඟතාවයක් එනවා. මේක ඔබට විඩින් විඩ ඇවිල්ලා ඇති. හිතට බොහෝම ලොකු ශ්‍රද්ධාවක් එනකොට බලන්න ওই ටික එකවර සිද්ධ වෙනවා. හිත එකඟ වෙනවා. ඒ දේවල් සිද්ධ වෙනවා. හිතට කුසල ප්‍රීතියක් එනකොට පින්වතුනි ඒ ඔස්සේ අර හිත එකඟ වෙන පැත්තට තමයි නැඹුරු වෙන්නේ. හිත පුරා අකණ්ඩවම කුසල් රාශියක් එන්නේ නැහැ නිකන්. ඒකට තියෙනුනේ කුසල වීරියක්. ඒ කියන්නේ අකණ්ඩවම කුසල් ධාරාවක් ඉදිරියට අරන් යන්න සමත් වන යම්කිසි හැකියාවක් හිතේ තියෙන්න ඕනි. ඒ හැකියාවට කියනවා වීරිය කියලා. කුසලයටම සිත නැඹුරු කරගෙන යන එකට. ඒකට කියනවා වීරිය කියලා. වීරිය පවත්වන්න නම් පින්වතුනි කුසල මානසිකාරයක් තියෙන්න ඕන. ඒ කුසල මානසිකාරයට කියනවා ධම්ම විමර්ශනය කියලා. ඒ කුසල මානසිකාරයට කියනවා දහම් විමර්ශනය. එහෙම නැත්නම් ධම්ම විචය කියලා කියනවා. ධම්ම විචය සම්බොජ්ජංගය කියන්නේ ආනේක. කුසල මානසිකාරයකට උදාහරණයක් ගන්න පුළුවන් මෛත්‍රිය. මෛත්‍රී කියන්නේ කුසලයක්ම මානසිකාර කරන දෙයන්නේ. ඊළඟට බුදුගුණ මෙනෙහි කිරීම. ඒකත් කුසල මානසිකාරයන්නේ. ඒ වගේ අපි අද ධර්ම දේශනාවට මාතෘකා කරගත්ත අසුභානුස්සතිය. ඒකත් කුසල මානසිකාරයක්. භාවනා කර්මස්ථානයක් කියන අන්න ඒක තමයි කුසල මානසිකාරයක් වෙන්නේ. එහෙමනම් යම්කිසි භාවනා කර්මස්ථානයකට අදාළ ධර්ම විමසීම, ධම්ම විචය තමා වින්තුනි අර කුසල පරම්පරාව ඇතිකරන්න මුල් වෙන්නේ. යමක් විමසන්න නම් දහම් මානසිකාරයකට පැමිණෙන්න නම් සිත පිහිටවා ගන්න ඕනි. යම් තැනක ආන්න එකට කියනවා සතිය කියලා. සිත පිහිටවා ගන්න එක. ඒකට කියනවා සතිය කියලා. නිවන අරමුණු කරගෙන කුසල් අරමුණක සිත පිහිටවීමට කියනවා පින්තුනි සති සම්බොජ්ජංගය කියලා. දැන් කය කෙරෙහි සිත පිහිටවාගෙන අසුභානුසතිය දියුණු කිරීම ඒකට කියනවා කායානුපස්සනාව. කය කෙරෙහි සිත පිහිටවගෙන ධම්ම විමසන එක. කය කෙරෙහි සිත පිහිටවාගෙන කුසල මානසිකාරයේ පැවැත්වීමට කියනවා කායානුපස්සනාව කියලා. අන්න සම්මා සතිය. නිවන අරමුණු කරගෙන මේ සිහිය පිහිටවන නිසා මේකට කියනවා බොජ්ජංගයක්. සති සම්බොජ්ජංගය කියලා. අන්න ඔතෙන්ට තමයි අසුභානුසතිය සම්බන්ධ වෙන්නේ. දැන් අපි මේ දේශනාවට මාතෘකා කරගත්තේ අසුභානුස්සතියනේ. එතකොට ඒ කියන්නේ කය කෙරෙහි සිත පිහිටවගෙන අසුභ මානසිකාරය පැවැත්වීම. ඒකට කියනවා සති සම්බොජ්ජංගය කියලා. ඒ සති සම්බොජ්ජංගය තුල ඉඳගෙන ධම්ම විචේ සම්බොජ්ජංගය දියුණු කරනවා. ධම්ම විචේ සම්බොජ්ජංගය දියුණු කරනකොට සිත කුසලයට නැඹුරු වෙනවා. තව තවත් නැඹුරු වෙනවා. එය ඉදිරියට පවත්වන එකට කියනවා වීරිය සම්බොජ්ජංගය. වීරිය ඉදිරියට පවත්වනකොට මුළු සිතම කුසලයෙන් පිරලා යනවා. ඒත් එක්කම ප්‍රීතියක් ජනිත වෙනවා. නිවන අරමුණු කරගෙන නිවන දෙසට යොමු වෙලා ඇති වෙන කුසල් පරම්පරාවක් නිසා පින්තුනි මේකට කියනවා ප්‍රීති සම්බොජ්ජංගය කියලා. ඊළඟට ප්‍රීතිය ජනිත වෙනකොට කය සැහැල්ලු වෙනවා. ඒකට කියනවා පස්සද්ධි සම්බොජ්ජංගය කියලා. මොකද මේ නිවන අරමුණු කරගෙනමයි මේ කුසල් සිත් පරම්පරාව ඇති වෙන්නේ. ඉතින් ඒ නිසා ඒකට කියනවා පස්සද්ධි බොජ්ජංගය කියලා. පස්සද්ධිය ඇති වෙනකොට සිත සමාධිමත් වෙනවා. ඒකට කියනවා සමාධි සම්බොජ්ජංගය කියලා. සති සම්බොජ්ජංගය ධම්ම විචේ සම්බොජ්ජංගය ප්‍රමුඛ කරගෙන ඇති වෙච්ච සමාධියක් නිසා මේකට කියනවා සමාධි සම්බොජ්ජංගය කියලා. මේ සමාධිය ඇති වෙනකොට පින්වතුනි ප්‍රඥාව අවදි වෙන්නේ
මොකද ධම්ම විචේ සම්බොජ්ජංගේ කලින්ම දිනු කරලා තියෙනවා. ඒ කියන්නේ ප්‍රඥාව දිනු වෙලා තියෙනවා. මේ සමාධි සම්බොජ්ජංගයත් එක්ක ප්‍රඥාව අවදි වෙනවා. ඇත්ත ඇති සැටියෙන් දකිනවා. ඇත්ත ඇති සැටියෙන් දකිනකොට අන්න මුලාව ප්‍රහාණය වෙනවා. සිත උපේක්ෂාවටපත් වෙනවා. ප්‍රහාණය වෙන මුලාව සමුච්ඡේද වශයෙන් ප්‍රහාණය වෙලා යනවා. සක්කාය දිට්ඨිය ප්‍රහාණය වුණොත් සීලබ්බත පරාමාස විචිකිච්ඡා කියන සංයෝජන ධර්මත් ප්‍රහාණය වෙනවා. එතකොට කියනවා තුන් සංයෝජන ප්‍රහාණය කියලා. තුන් සංයෝජන ප්‍රහාණය වෙනකොට පින්තුනේ ඒකට කියනවා සෝතාපන්නයි කියලා. යම් අවස්ථාවක උපේක්ෂා සම්බොජ්ජංගේ හොඳට දියුණු වෙච්ච මොහොතක ওই තුන් සංයෝජන ප්‍රහාණය වෙනකොට නිවීමක් අත්දකින්නවා. අන්න ඒකට කියනවා නිවන කියලා. ආනේ නිසා තමයි කියන්නේ සෝතාපන්න උත්තමයත් නිවීම අත්දකින්නවා කියලා. නිවන අත්දකින්නවා කියලා. සෝතාපන්න වෙන්නෙත් නිවන අත්දකලමයි. ඉතින් මේ කරුණු ඊටා සරලව හොඳින් වටහාගෙන තිබීම ඔබට උපකාර වෙනවා කුමන හෝ කර්මස්ථානයක් ඉදිරියට දියුණු කරන්න. කුමන හෝ භාවනාවක් කරත් පින්තුනි බොජ්ජංග ධර්ම දියුණු කරනකොට තමයි මාර්ගඵල ලබන්න පුළුවන් වෙන්නේ. සති ධම්ම විචය වීරිය ප්‍රීති පස්සදී සමාධි උපේක්ඛා කියන මෙන්න මේ බොජ්ජංග ධර්ම දියුණු කරොත් තමයි මාර්ගඵල ලබන්න පුළුවන් වෙන්නේ. ඒ සඳහා අසුභානුසතිය කොහොමද සම්බන්ධ වෙන්නේ කියන කරුණයි මේ දේශනාවෙන් පැහැදිලි කරේ. මේත් සමගම ඔබට යොමු කරන අනිත් ධර්ම දේශනාව තුළින් කොහොමද අසුභානුස්සතිය විදර්ශනාව කරා යොමු කරන්නේ කියන ඒ ධම් කරුණ පැහැදිලි කරන්න මා අපේක්ෂා කරනවා. ඒ දේශනාව ශ්‍රවණය කිරීමෙන් ඔබට මේ දේශනා මාලාවේ අසුභානුස්සතිය පිළිබඳව අංග සම්පූර්ණ අවබෝධයක් ලබා ගන්න පුළුවන් වෙනවා. මේ දේශනාවන් වලට බොහෝ කලින් අසුභානුසතිය පිළිබඳ ඉතා විස්තරාත්මක දේශනා කිහිපයක්ම කරලා තියෙනවා. ඒ තුලින් ඔබට හොඳ අවබෝධයක් ලබා ගන්නට හැකි වේවි. මේ ධර්ම දේශනාවද ඔබට මාර්ගඵල ලැබීම පිණිස උපකාරයක් වේවා කියලා මා ප්‍රාර්ථනා කරනවා. මේ ධර්ම දේශනාව ශ්‍රවණය කිරීමෙන් ඔබ බොහෝ කුසල ශක්තියක් දිනු කරගත්තා, පුණ්‍ය ශක්තියක් රැස් කරගත්තා. මේ රැස් කරගත්ත පුණ්‍ය ශක්තිය ඔබගේ සියලු ඉෂ්ට දෙවි දේවතාවුන්ට අනුමෝදන් වෙත්වා කියලා පින් අනුමෝදන් කරන්න. ඒ වගේම පින්වතුනි ලෝකපාලක ශාසන ආරක්ෂක සියලුම දෙවි දේවතාවුන්ටත් මේ පින් අනුමෝදන් වෙත්වා කියලා පින් අනුමෝදන් කරන්න. ඒ වගේම අනන්ත සසරේ ඔබ නමින් මිය පරලොව යන්න යෙදුණු සියලු ඥාතීන් දරමුණු කරගෙන පින් කැමැති පින් සොයන සියලු ඥාතීන්ද මේ පින් අනුමෝදන් වෙත්වා කියලා පින් අනුමෝදන් කරන්න. සියලු දෙනාටම තෙරුවන් සරණයි.